මේ ගියර්බොක්ස් අලුත් වැඩියා කලාවේ මහා ගෙදර පිළියන්දල හයිබ්‍රිඩ් 1. ගියර්බොක්ස් විතරක් නෙමෙයි, පිළියන්දල හයිබ්‍රිඩ් 1 එකට ආවොත් ඔයගොල්ලෝගේ එන්ජින් රිපෙයාරින්, ඔයාලගේ Honda වාහනවල ඩුවල් ක්ලච් රිපෙයාරින්, ඔයාගේ හයිබ්‍රිඩ් වාහනේ hybrid battery repairing, engine tune up, suspension repairing, මේ වගේ එකී මෙකී නොකී ඕනිම ඔයාගේ වාහනේ රිපෙයාර් එකක් මෙතනදි සිද්ධ කරගන්න පුළුවන්. හයිබ්‍රිඩ් 1 එකට ආපු ගමන් ඔයගොල්ලන්ට මුලින්ම හම්බෙන්නේ මේ ජනකව. ජනක කොහොමද මේ ගොඩක් ලාභදායී විදිහට හයිබ්‍රිඩ් 1 එකේ වාහන හදලා දෙන්නේ? එහෙමයි මහත්තයෝ, අපේ ආයතනයට හයිබ්‍රිඩ් ආයතනයට ඕනම කස්ටමර් කෙනෙක් ආවම අපි සාදරයෙන් පිළිගන්නවා. පිළි අරගෙන අපේ බලාපොරොත්තුව තියෙන්නේ ආයතනයේ ප්‍රධානියා මම ඇතුළු සේවක මඩුල්ලගේම මූලික දායකත්වය දෙන්නේ එන වාහනේ කස්ටමර් එක්ක කතා කරලා වාහනේ තියෙන හරියටම තියෙන රිපෙයාරින් එක මොකද්ද කියලා දැන හඳුනගෙන ඊට පස්සේ ඒකට උවමනා විදියට සරිලන විදියට අපි ඒ ජොබ් එක කරලා පිරිසිදු ලෙස ආයේ ඒ කස්ටමර්ට අපි වාහනේ බාර දෙන්න තමයි ලොකුම බලාපොරොත්තුව අපේ. ලංකාවේ මේ තරමට ප්‍රසිද්ධ වෙන්න අපේ මේ සේවාව ගොඩක් වැදගත් කියලා හිතනවා. මං හිතන්නේ හයිබ්‍රිඩ් වන් ඒක තමයි ගොඩක් ලංකාව තුළ ප්‍රසිද්ධ. මොකද ඔයාගේ වාහනේ තියෙන ලෙඩේ හරියටම හොයාගෙන ඒ ලෙඩේට විතරයි මේ අය ඒ අවශ්‍ය දේ කරලා දෙන්නේ. මොකද එතකොට ලොකු වියදමක් යන්නේ නෑ ඔයාගේ වාහනේ රිපෙයාර් කරන්න. ඔයාගේ වාහනේ ජපන් වාහනයක් වුණත්, යුරෝප් වාහනයක් වුණත්, ඔටෝ වුණත්, මැනුවල් වුණත් ඒ පිළිබඳව හොඳ දැනුමක් තියෙන පිරිසක් තමයි මෙතන සේවය කරන්නේ. බයක් සැකක් නැතුව වගකීමක් එක්ක ඔයාගේ වාහනේ හදාගන්න පිළියන්දල හයිබ්‍රිඩ් වන් එකට ඔයත් අදම එන්න. ඉතින් බල බල ඉන්න එපා. පහළ තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාගේ වාහනේ ප්‍රශ්න විසඳ ගන්න ඔයත් අදම එන්න පිළියන්දල හයිබ්‍රිඩ් වන් එකට.